කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලා ළඟටම ගෙන්න ගන්න බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔබ අපේ විශ්වය YouTube චැනලයට. ඔබ අපේ විශ්වය YouTube චැනලේ තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. අද අපි කතා කරන්නේ 2021 වර්ෂයේ පෙබරවාරි මාස වෙළඳපොළට නිකුත් වූ Samsung Galaxy m12 දුරකථනය ගැනයි. මේ දුරකථනයේ 4G 3G ජාලෙන්ද සමන්විත වෙනවා. මෙහි 4GB room එකක් ඇති අතර 32GB memory එකකින් සමන්විත වෙනවා. ඒ අතර GB 64ක ROM එකකින් නිෂ්පාදනය කරලා තියෙනවා. අඟල් 6.7ක PLS TFT තිරයකින්ද Android අගය 11කින්ද පසුපස හා ඉදිරිපස කැමරාව මෙගාපික්සල් 8කින්ද Exynos 850ක් chipset used octa-core CPU speaking 6000ක ඉවත් කළ නොහැකි බැටරියකින්ද සමන්විත වෙනවා. මේ දුරකථනය ග්‍රෑම් 221ක බරකින් යුක්ත වන අතර නිල් කොළ වර්ණයන්ගෙන් මිලදී ගත හැකි. නැනෝ සිම් දෙකක් භාවිතා කරන්නත් පුළුවන්. USB, Wi-Fi hotspot 2G, 3G, 4G හා මෙමරිය 3GB සිට GB 128ක වේගයකින්ද GB 128ක් දක්වා වැඩි කරගන්නත් පුළුවන්. බෝට් 15ක ආරෝපණ වේගයකින්ද මෙම දුරකථනය සතුව තිබෙනවා. රුපියල් 27000 සිට 46000 දක්වා මෙම MIR මාදිලියේ විවිධ වර්ණයන්ගෙන් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා.